අද මම ඔයාලට කරන්න බලාපොරොත්තු වෙන්නේ අන්බොක්සින් වීඩියෝ එකක්. blood glucose monitoring system device එක පිළිබඳව තමයි මම ඔයාලට අන්බොක්සින් වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙන්නේ. OK Biotech කියන කම්පැනි එක තමයි මේ ප්‍රොඩක්ට් එක. blood glucose monitoring system. අපි බලමු මේකේ තියෙන විශේෂාංග මොනවද කියලා. strip ejection, no coding meter, alternative site testing. මේකේ result එක තත්පර 5ක් ඇතුළත accurate කරලා දෙනවා අපිට. was very small blood sample එකක් තමයි use කරන්නේ. ඊට පස්සේ මේකේ result testing result 1000ක් මේක memory store කරගන්නවා මෙයා device එකේ. ඊට පස්සේ මේකේ ගොඩක් විශේෂය තමයි මේකේ indicate කරනවා risk එක අපිට. ඒ කියන්නේ low මට්ටමයි high මට්ටමයි අපේ අගයත් එක්ක යා මේක indicate කරනවා අපිට risk එක. ඊට පස්සේ PC download කරන්න පුළුවන් කියලා මම සඳහන් කරනවා. මේකේ memory result details ටික අපිට download කරන්න පුළුවන්. unboxing කරන් අපිට මෙන්න මේ ටික තමයි දැක ගන්න ලැබෙන්නේ box එක. පස්සේ මේක තමයි ඇවිල්ලා test record සටහන් කරන්න වට ලැබිලා තියෙන පත්‍රිකාව. ඔයාලා දීලා තියෙනවා අපිට daily වලයි මේකේ records සටහන් කරලා ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඒ ටික average එක බලන්න, ඒව සංසන්දනය කරන්න. ඒක පහසු වෙන ආකාරයක පොඩි guide එකක් විදිහට පත්‍රිකාවක් කරලා තියෙනවා. warranty card එක. ඊට පස්සේ ඔයාලට තියෙනවා user guide එකක් තියෙනවා. මෙයාලා දීලා මේක pouch එක. මේකේ ආරක්ෂිතව තබා ගන්න පුළුවන් pouch එක. ඊට පස්සේ මෙන්න මේක තමයි meter එක. lancets යාලා contents වල සඳහන් කරලා තියෙනවා වගේ 10ක් තියෙනවා. lancets 10ක් තියෙනවා. ඊට පස්සේ adjustable lancing device එක. lancets ඇතුළත් කරන් තියෙන adjust කරන්න පුළුවන් lancing device එක. ඊට පස්සේ තියෙනවා test strip තියෙනවා. මේ චක පහ ගානේ 10ක් යාලා දීලා තියෙනවා. අපි හම් වෙනවා මේ බන්ඩල් එකත් එක්ක. අපි මීටරේ හඳුනා ගනිමු. මීටරේ ඩිජිටල් මීටරය. name button එක, main button එක. තත්පර 5ක් press කරන් හිටියම අපිට on කරගන්න පුළුවන්. right. display. ඊපස්සේ මෙතන තියෙනවා මේක තමයි strip ejector එක. අපි මෙතනින් දාන strip එක මේකෙන් eject කරන්න පුළුවන් මේ විදිහට. test කළා අවසන් වුණාම. ඊපස්සේ මේක M button හැඩෙන් තියෙන එකයි M කියන්නේ main button එක. ඒක තමයි එකම button එකයි මේ display එකේ තියෙන. මේ eject button එක කරනවාම button එක විතරයි. මෙතන battery මේකට ඇතුළත් කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන මේ තියෙන button එක මේක තමයි setting button එක. strip slot එක strip slot එකට ඒ ටික තමයි මේක හඳුනා ගන්න තියෙන්නේ. එතන මේ ස්පීකර් එකක් තියෙනවා අපිට ඉන්ඩිකේට් කරන alert එක. මේ device එක. lancet lancet එකක් ගමු. මේක protective cap එකක් තියෙනවා මේකට. මේක ඇවිල්ලා adjustable lancing device එක. මේක තමයි sliding barrel එකක් තියෙන්නේ. අපිට slide කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන lancet ejector එක. මෙතන තියෙනවා button එක. මේක release button එක. මෙතන කටුව එළියට එනවා තියෙන release button එක. ඊට පස්සේ lancet holder එක. මේක පන්නන් තියෙනවා. අයි බලමු lancing device එකට lancet එක සවි කරගන්න ආකාරය. මුලින්ම lancing device එක අරගෙන මේ cap එක අපි ගලව ගන්නවා. ඊට පස්සේ lancet එක මේ cap එක සවි කරගන්නවා. right. පස්සේ ඔයාලා කරන්නේ මේ protective cap එක අයින් කරන්න ඕන. lancet එකේ protective cap එක අයින් කරනවා. ඒක අපේ කට අතේන් කරන අතේ යනිනු තමයි කියන්නේ. ඒක අයින් කරලා මෙන්න මේ ආකාරයට. පස්සේ ඔයාලා මේ කැප් එක හයි කර ගන්න ඕන. right. තමයි lancing device එකේ lancet holder එක. lancet එක සයි කරලා කැප් එක සයි කරගත්තා. right. දැන් මේක අපි සූදානම් කරගන්න මෙහෙමයි. මෙතනින් ඉවසට අදින්නවා. ඉතලත් හරි. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ play sample එක ලබා ගන්න අවශ්‍ය නැහැ. අපි ඇඟිල්ල කියලා ඇඟිල්ල එහෙම තියනවා. ඇඟිල්ල තුඩ මෙහෙම තියනවා. එහෙම තියලා මේ බටන් එක ක්ලික් කරන එක තමයි අවශ්‍ය එක සැරයක්.
බටන් එක ක්ලික් කරගම මෙතන කට්ටෙන් සිදුරු වෙලා ප්ලේ චුට්ටක් අපිට ලබා ගන්න පුළුවන් අවස්ථාවල් තියෙනවා. අන්න තමයි ලාන්සින් ඩිවයිස් එක රෙඩි කරගන්නේ. ඔයාලා මේ පරීක්ෂණය කරන්න පටන් ගන්න අවස්ථාවේ කබ පුළුන් සල්ෆේකොත් තබා ගන්න අවශ්‍යයි. දැන් අපි බලමු කොහොමද අපි බ්ලඩ් ග්ලූකෝස් ටෙස්ටින් එකක් සිදු කරන්නේ කියලා මේ ඩිවයිස් එක ආකාරයෙන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ටෙස්ටිං ස්ට්‍රිප් එක ගන්නවා. මීටරේ රෙඩි, ලාන්සින් ඩිවයිස් එක රෙඩි. ඊළඟට ඔයාලට තියෙන්නේ ටෙස්ටිං ස්ට්‍රිප් එක අරන් අපි ස්ට්‍රිප් එකක් මේකෙන් පන්නවලා ගන්නවා. ඔයාලා මතක තියාගන්න ඕනේ තමයි මේ ටෙස්ට් ස්ට්‍රිප් වල මේ මැදින් තමයි අපි අල්ලන්නේ. මැදින් අල්ලලා ගන්න දෙපැත්තෙන් අල්ලන්නේ නැහැ. මැදින් තමයි ඔයාලා අල්ලන්න ඕනේ. මෙතන මේ බාකෝඩ් එක වගේ ඉරි තියෙන පැත්ත තමයි ඔයාලා ඩිවයිස් එකට ඇතුළත් කරන්නේ. අපි මෙහෙම කරන්නේ මම ඇතුළත් කරන් ඩිවයිස් එක ඔන් වෙනවා. ඔන් වෙලා ඔෆ් වෙනවා ගැටලුවක් නැහැ. බීප් සවුන්ඩ් එකක් එනවා හරියට මේක මෙතන සෙට් වුණාට පස්සේ. ඊපස්සේ ඔයාලට කරන් තියෙන්නේ ඔයාලගේ ලාන්සින් ඩිවයිස් එක කරන් රෙඩි කරන් තියෙන්නේ. මෙන්න තියලා මේ බටන් එක සැරයක් ප්‍රෙස් කරනවා. right. ප්‍රශ්න ගන්නවා ටෙස්ටිං ස්ට්‍රිප් එකේ. ඔයාලා මතක තියාගන්න මේක අංශක 90ට තමයි තියන්න ඕන. ඇඟිල්ලයි ටෙස්ටිං මෙතන ස්ට්‍රිප් එක තියන්න ඕන අපි අංශක 90ට මේ විදිහට. මෙන්න මෙතන ලේට් තවරන්න ඕන. තප්පර පහක් මේ කැල්කියුලේට් වෙනවා. පහෙන් ඉඳන් එකට කැල්කියුලේට් වල දැන් මට මෙතන වැලියු එක පෙන්නනවා 178ක්. මම ෆාස්ටිං ඉඳලා නෙමෙයි මේ ටෙස්ටින් එක කරේ. ඒකින්ද මගේ වැලියු එක 170 ගානක් වගේ පෙන්නුම් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන ටෙස්ට් ස්ට්‍රිප් එක ඔයාලට අයින් කරන්න ඕන. ඒක තමයි මේ මෙන්න මේ ඉජෙක්ටර් එක තියෙනවා. ක්ලික් කරනවා. කොහොමද ගෑවෙන්න තියෙන ඩස්ට්බින් එකට දාන්න ඕන. අපි ටෙස්ට් එක කරාට පස්සේ අනිවාර්යයෙන්ම ටෙස්ට් ස්ට්‍රිප් එක ඉවත් කරනවා වගේම මීටරෙන් ටෙස්ට් ස්ට්‍රිප් එක ඉවත් කරනවා වගේම ලාන්සින් ඩිවයිස් එකෙන් අපි සවිකරන ලද්ද ලාන්ස් සෙට් එකත් ඉවත් කරන්න ඕන. මොකද එක සැරේ යූස් කරන්න පුළුවන් මේවා. ඊට පස්සේ රිමූවබල් අයිටම් ඒවා අයින් කරලා අපිට දාන්න වෙනවා. ඒකට අපි කරන්න වෙන්නේ මෙතනින් කැප් එක පන්නන්න ඕන. කැප් එක පන්නලා පස්සේ මේ අප දාලා එහෙම මේ ලාන්ස් සෙට් ඉජෙක්ටර් එක මේ උඩු අතට ඩ්‍රැග් කරන්න ඕන. වාෂ් රයිට්. මේකත් ඊට පස්සේ අපි ආයන ගන්න නැතුව මේකත් ඩස්ට්බින් එකට දාලා ඉවත් කරන්න ඕන. මට හිතුවා ආරක්ෂාකාරී විදියට. පස්සේ මේකත් කරලා සාර්ථකව ටෙස්ටිං එකක් කරා. ඔයාලට දැන් මම හිතන්නේ පැහැදිලි මගේ අරමුණ උනේ මුලින්ම කියනවා මේක මීටරේ හඳුන්වා දීමක්. මේ මීටරෙන් කොහොමද මේකට මේ ප්‍රියම්බන උපකරණ ටිකත් එක්ක මේ අපි ටෙස්ටිං එක සාර්ථකව කරගන්නේ කියන එක තමයි. මම ඔයාලට මීටරේ ඔන් කරන ආකාරය කොහොම මේ මේන් බටන් එක මෙහෙම පොඩ්ඩක් ප්‍රෙස් කරගෙන ඉන්න ඕන අපි. ප්‍රෙස් and hold. ඊට පස්සේ මීටර ඔන් වෙනවා. ආයෙ මෙතන ටෙස්ටිං ස්ට්‍රිප් එකක් දායවා නම් මේක මෙතන ටෙස්ටිං එක වෙනවා. නැත්නම් මේක ඔටෝම ඔෆ් වෙනවා. ඔටෝ තප්පර ගානකින් මැෂින් එක ඔෆ් වෙනවා. ඔෆ් වෙන්නේ ඔෆ් නොවනවා. ඊට කලින් අපිට ඔෆ් කරන්න ඕන නම් අපිට මේ M බටන් එක නැවත ඔබන් හිටියා. press and hold එතකොට ඔෆ් වෙනවා. right. මැෂින් එක ඔෆ්. ඊට පස්සේ ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි මේකේ මේ settings හදන්නේ කියලා. මේකේ මේ බැටරි හෝල්ඩර් එක ළඟ තියෙන cover එක remove කරලා තියෙන්නේ. හරි. මෙතනින් ඔයාලා settings හදන්නේ කොහොමද කියන එක මම කියලා දෙනවා. settings වලින් මේක හදන්න අපිට තියෙන්නේ ගොඩක් settings නැහැ. date and time හදන්න පුළුවන්. ඊට පස්සේ තියෙන මේකේ memory අපිට delete කරලා memory clear කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ මේකේ calculate වෙන value එකේ අගය හදන්න පුළුවන් අපිට. කියන්නේ ඒකකය. ඒකකය මොකද්ද කියන එක අපිට මේකේ හදන්න පුළුවන්. ඔන්න ඔය ටික තමයි අපිට settings වලින් මේකේ හදන්න තියෙන්නේ. අපි බලමු දැන් කොහොමද කරන්නේ කියලා. මුලින්ම මේක remove කරනවා මෙතන ඉවත් කරනවා මේ battery cover එක. ඊට පස්සේ ඔයාලට මෙතන වෙනවා මේ settings button එක. මම මුලින්ද කිව්වා වගේ settings button එක. ඔයාලට තියෙන්නේ මේක press and hold කරන. කියන්නේ පොඩ්ඩක් වෙලා press කරගෙන ඉන්න මේ settings button එක පොළ පාට button එක. display එක බලන්න. හරි. මම on වෙලා. හරි. මෙන්න මෙතෙන්ට එනවා. ඊයේ එක ඔයාලට සකස් කරන්න පුළුවන්. ඊයේ එක setup කරන්න පුළුවන් mode එකට එනවා. මෙතනින් ඔයාලට තියෙන මෙතන ඊයේ එක හරි 2020. ඊයේ එක හරි. ඒ හින්දා මෙතනින් අවුරුද්ද වෙනස් කරන්න දෙයක් නැහැ. වෙනස් කරන්න තිබුණා නම් ඔයාලට මේ M button එක ඔබලා මෙන්න මෙහෙම 2021 කියලා 2021 කරනවා. මේකින් එක කවුන්ට් වෙනවා. දැන් මට මේක දැන් මෙතන වැඩි වෙච්ච ඉඳන් ආයෙ හදන්න නම් මම කරන්න ඕනේ මේක මෙහෙම කවුන්ට් කළාම උපරිම අගයට යන්න වෙනවා.
2040 වෙනකන් යනවා. ඊට පස්සේ 2009ට එනවා. හරි. මම දැන් 2020ට ගන්නවා. හරි 2020. මම දැන් ඊයක මම සෙට් කරා. ඊට පස්සේ ආයිමත් කරන්න ඕන. සෙට් බටන් එක සැරයක් ප්‍රෙස් කරනවා. right. ඊට පස්සේ මට එනවා මෙතන මාසය සකස් කරන්න. month එක. හරි. ඒත් කරන් තියෙන හරිද දැන් 6 තියෙන්නේ. මට ඕන දැන් මේක 11 වෙනි මාසෙට දාන්න. මම මේ ප්‍රෙස් කරනවා. කියන එක ප්‍රෙස් කරනවා. වාට් වෙන කවුන්ට් අප් වෙනවා. හරි 11ට දැන් ආවා. මාසෙ සෙට්. දැන් මම තියන්නේ නැතත් ඒක ඕකේ. ඕකේ බටන් එක සමානයි මෙතන සෙට් බටන් එක වෙලාවට. සර් ප්‍රෙස් කරා. හරි. ඊට පස්සේ ආල්ට් මෙතන බ්ලින්ක් වෙනවා. මෙතන දැන් වෙලාව. මේ සෝරි. ඩේට් එක බ්ලින්ක් වෙනවා. 16 තියෙන්නේ. දැන් මට මේක 14 කරන්න ඕනේ. ඒ කියන්නේ මම 31ටම ගිහලා තමයි ආපහු එන්න වෙන්නේ. මම ප්‍රෙස් කරනවා. වෙනවාට 30. හරි. දැන් එක මම දැන් මෙතන 14ට යනකම් ගෙනියනවා. කවුන්ට් එක. රයිට්. රයිට්. ඩේට් එක සකස් කරා. දැන් ඩේට් එකත් ඔකින්ද මම ඕකේ කරනවා. මේක රයිට්. හරි. ඊට පස්සේ ආඩ් මෙතන බ්ලින්ක් වෙනවා. ටයිම් එකේ වලට පැය ගාන විනාඩි ගාන තමයි සදන් තියෙන්නේ. මෙතන පැය කීයද කියලා අපි දාන්න ඕනේ. මම මෙතෙන්ට දානවා 10. දැන් වෙලාව. ඔයාලට මේ මේන් බටන් එක ප්‍රෙස් කරන්න වෙනවා. 10. හරි. ඊට පස්සේ ඔයාලට ඕකේ කරනවා. ඊට පස්සේ ඔයාලට බ්ලින්ක් වෙනවා පේනවා මෙතන මිනිත්තු ගාන විනාඩි ගාන කීයද කියන එක. මට මෙතන විනාඩි 10 තමයි දාන්න. 10 දැන් වෙලාව. ඉඳන් මේක අප් කරනවා. 60ට ආවන් ආයිට හරි. මාස්නයි පස්සේ ආයිකට එනවා. මම 10 දාන්න. right. ඕකේ කරනවා සෙටින් සෙට් බටන් එක ගන්නවා. හරි. ඒ තමයි එතකොට දිනය වෙලාවේ දෙකම දැන් සකස් කරා. ඊට පස්සේ මම මෙයාලට ඔතන මෙතන වලට පෙන්නනවා මේ ඒකකේ මොකද්ද කියලා. ඒක ඩිෆෝල්ට් තියෙන එකකේ හරි අපි ඒක එහෙම ඕකේ කරනවා. ඊට පස්සේ ඔයාලට delete කියන කමාන්ඩ් එක තමයි මෙතන තියෙන්නේ. මෙතනින් කියන්නේ ඔයාලට මේ memory delete කරන්න ඕනද කියලා අහනවා. ඔයාලා මේ දක්වා ඔයාලා මේක පාවිච්චි කරලා නම් මේ device එකේ ඔයාලගේ install වෙලා තියෙනවා memory එක. කියන්නේ ඔයාලා test කරපු value වල memory එකක් තියෙනවා. memory count එක උපරිම 1000ක් පුළුවන් මේ device එකේ. ඉතින් memory ඔයාලට clear කරන්න ඕන ඔයාලා කරන් තියෙන්නේ. මෙන්න මේ M button එක press and hold කරනවා. තප්පර 3ක් විතර press කරන් ඉන්න තියෙන්නේ ඔයාලට. එතකොට මේකේ memory delete දැන් මම memory delete කරන්න යන්නේ නැහැ. ඔයාලට මේක press කරන් හිටලා memory delete වෙලා machine එක auto off වෙනවා. දැන් මම delete කරේ නැතිද time එක count කරනවා auto device එක off වෙනවා. ඒ ටික තමයි settings වලින් ඔයාලට කරන් තියෙන්නේ. ඊට පස්සේ මෙතන battery cover එක මම try කර ගන්නවා. right. ඔය ටික තමයි ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වීඩියෝ එක වටිනවා නම් අයිතට බලන්න share කරන්න. channel එකට ඔයාලා subscribe කරලා එකතු වෙන්න. තව වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඔයාලට තෙරුවන් සරණයි.